ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel shop YouTube channel එකට. මම අද මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ කඩල කොහොමද මේ ඩෙවල් එකක් විතර හදාගන්නේ කියලා. ඉතින් මේක ඉතාමත් රසයි හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. අද ඔයගොල්ලෝ මම කියලා දෙන්නේ කොහොමද හදන්නේ කියලා. බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි කොණ්ඩ කඩල. ඉතින් මම මේ කොණ්ඩ කඩල මේ නිකන් තම්බගෙන තමයි තියෙන්නේ. දැන් මේකට මම ලුණු මුකුත් දාලා නැහැ. ඒක නිසා මම මේ සාමාන්‍ය විදියට ඔයගොල්ලෝ තම්බන විදියට තම්බ ගත්තා. ඉතින් ඒකට මට අවශ්‍ය වෙනවා මෙන්න මේ විදියට මට ඕනේ මෙතන සුදු ලුණු ටිකක්. ඉතින් ඉඟුරු ලුණු දැම්මට කමක් නැහැ. සුදු ලුණු ටිකක් තියෙනවා. මෙතන අවමිරිස් තියෙනවා. ඊළඟට මේ වගේ රතු පාට ලුණු මම කපාගෙන තියෙනවා. ඊළඟට පාට තුනෙන්ම බෙල් පෙපර් කපාගෙන තියෙනවා. ඊළඟට මෙතනට මට අවශ්‍ය වෙනවා කරපිංචි ටිකක්. ඊළඟට මෙතන තියෙනවා සෝය සෝස් මම ස්වීට් චිලි පොඩ්ඩක් කවලම් කරගෙන තියෙන පොඩි ස්වීට් එක තියෙන්නේ. ඊළඟට ටොමැටෝ සෝස් තියෙනවා. මේක තියෙනවා ගම්බීස් තියෙනවා. මෙතන කැරි මිස් තියෙනවා. තාමත්ම ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ වගේ පෑන් එකක් රත් කරගත්තා. ඊට පස්සේ මුලින්ම මේ වගේ තෙල් ටිකක් අපි දානවා. මේ ගොඩ රත් කරගන්න එපා. හේතුව මගේ මේ සුදු ලුණු ටික ඉක්මනින්ම පිච්චලා යන්න පුළුවන්. ඒ නිසා ඒක අපි ඉක්මනින්ම දාගන්න තමයි වෙන්නේ. මේ විදිහට. ඒත් එක මම කරපිට ටිකක් අවනිල් ටිකක් දාගන්න. යාන්තම් සිහිත බැල ගන්නවා. ඊළඟට මගේ බෙල් පෙපර් ටික එකතු කරගන්නවා. ඊට ගින්දර සාමාන්‍ය මීඩියම් හීට් එකේ මේ විදිහට මේක හොඳින් කලවම් කරගන්න. ඔයාලට ඕන නම් මේක ටිකක් දැවිල්ලට ගන්න ඕන නම් මිරිස් කුඩු ටිකක් මේ ලාට එකතු කරගන්න පුළුවන් මේකට. ඊට මේ වගේ පොඩ්ඩක් මේ තෙලෙන් මේක තැම්බෙන්න ගන්නවා. හේතුව දැන් මම මේ ලාවේ කොණ්ඩ කඩල දාන්නේ නැත්තේ කොණ්ඩ කඩල අපි කලින් තම්බලා තියෙන නිසා. මේක දැන් මේක යාන් තැම්බිලා තියෙන්නේ. දැන් මම ඒකට ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒ ලුණු අවශ්‍ය විදිහට ප්‍රමාණය බලලා මේකට එකතු කරගන්න. ඊළඟට මගේ කොණ්ඩ කඩල ටික මේකට එකතු කරගන්නවා. මේ විදිහට. ඊට පස්සේ ඒකත් එක මේ විදිහට හොඳින් කලවම් කරගන්න. මේක මේ විදිහට කලවම් කරගෙන දැන් මම එකතු කරගන්නවා මේකට මේ තක්කාලි සෝස් ටික. මේ විදිහට. දැන් ගින්දර චුට්ටක් වලට වැඩි කරගන්න පුළුවන් අවසාන නිසා. මේක හරියටම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඊළඟට මම මේකට එකතු කරගන්නවා සෝය සෝස් ටිකක් මේ විදිහට. ඒකල මේක හොඳින් කලවම් කරගන්න. චවඩ පේන හොඳ පාටක් තියෙනවා. ඊළඟට මම මේකට එකතු කරන කෑලි මිරිස්. ඒක ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට බලලා එකතු කරගන්න. කෑලි මිරිස් නම් ඒ වගේම තමයි ගම් මිරිස් කුඩු ටික. අවසානයේ මේ විදිහට එකතු කරගන්න. ඊට මේක හොඳින් මේ විදිහට කලවම් කරගන්න. මේක රස අනුව ලුණු එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ ටොමැටෝ තක්කාලි සෝස් සහ මේ සෝය සෝස් එකතු කරන් පස්සේ මේකේ ඇත්තටම රසයක් එනවා. මම දැන් ගින්දර පොඩ්ඩක් තව වැඩි කරගන්නවා. කළා තමයි මම මේක අවසානයේ මේ අවසාන කරන්නේ. ඉතින් කවලම් කළා. දැන් මම එකතු කරන මගේ ලුණු ටික මේ විදිහට අවසානයේ තමයි ලුණු ටික එකතු කරන්නේ. ඔයාලා සුදු පාට එක ඕන නම් මේ වගේ රතු පාට එක දෙක කැමත්ත ඕන එක විතර. නමුත් මේක මේ වගේ රතු පාට ලුණු එකතු කරලා ටික පොඩි ලස්සනකුත් තියෙනවා. පාට පෙනුම තියෙනවා. දැන් මේක මික්ස් කරලා මම මේක දැන් ලිපෙන් බා ගන්නවා. ඉතින් බාන කොච්චර ලස්සනද කියලා හරි පෙනුමක් තියෙනවා. ඒ වගේම රසකුත් තියෙනවා. ඉතින් මේ තමයි මම හදාගත්ත මේ කොණ්ඩ කඩල ඩෙවල් එක. ඉතින් මේ විදිහට පොඩි ගානිෂ් එකකුත් කරලා ස්ප්‍රින් අනියන් දාලා මේ විදිහට ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මේක ඔයගොල්ලොත් මේ විදිහට හදලා බලන්න. ඔන්න ඔයගොල්ලෝ දැක්ක කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතාමත්ම ලේසියෙන් හදන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මේක try කරලා බලන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ යම්කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි මාළුත්ම වීඩියෝ එකක් හම්බෙන්න තුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.